550 ජාතක පොතේ තවත් එක් ජාතක කතාවක් තමයි බක ජාතකය කියන්නේ. අප බුදුරජාණන් වහන්සේගේ සමයේ ජේතවනාරාමේ චීවර වඩ්ඩක කියලා ස්වාමීන් වහන්සේ නමක් හිටියා. මේ ස්වාමීන් වහන්සේ අනිත් ස්වාමීන් වහන්සේලා අතර ගොඩක් ප්‍රසිද්ධ වුණා. ඒකට හේතුව උනේ උන්වහන්සේට සිවුරු පඳු පොවන්න, ලස්සනට ඒවා සකස් කරන්න, පරණ සිවුරු අලුත් සිවුරු වගේ හදන්න හොඳ හැකියාවක් තිබුණ නිසා. ඉතින් ඔහොම කාලයක් මේ සිවුරු අලුත් කරන ක්‍රියාව කරගෙන යද්දී මේ චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේට තණ්හා හිතක් පහළ වුණා. අලුත් ස්වාමීන් වහන්සේලාව රවට්ටලා ඒ ස්වාමීන් වහන්සේලාගේ අලුත් සිවුරු අරගෙන එයා ගාව තිබුණ පරණ සිවුරු දෙන්න කල්පනා කළා. මේ චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේගේ උපායට අලුත් ස්වාමීන් වහන්සේලා අසු වුණා. එයාලා හැමෝම එයාලා ගාව තිබ්බ අලුත් සිවුරු චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේ ගාව තිබ්බ සිවුරු වලට මාරු කරගත්තා. පුතාලා දන්නවනේ රහසක් හැමදාම සැඟවිලා තියෙන්නේ නැහැ. ටික කාලයක් යද්දී මේ අලුත් ස්වාමීන් වහන්සේලා එයාලගේ සිවුරු හොදන්න ගත්තා. මේව හොදන්න ගත්තාම එයාලට හැමදේම තේරුණා. එයාලා රවටුණා කියලා එයාලා දැනගත්තා. මේ චීවර වඩ්ඩක භික්ෂුන් වහන්සේගේ ක්‍රියා ගැන ගම්බද ස්වාමීන් වහන්සේකට ආරංචි වුණා. ගම්බද ස්වාමීන් වහන්සේ මේ චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේට විරුද්ධව උපායක් කල්පනා කළා. මේ ගම්බද ස්වාමීන් වහන්සේ පරණ සිවුරක් අලුත් සිවුරක් වගේ සකස් කරගෙන චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේ ඉන්න ප්‍රදේශයට ගියා. චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේ ඒ ගම්බද ස්වාමීන් වහන්සේගේ සිවුර දැක්කා. සිවුර දුටු පමණින්ම ඒකට ලෝභ වුණා. කලින් හැමෝටම කළා වගේ මේ සිවුරත් මාරු කරන්න කතා කරගත්තා. හැබැයි චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේ හිතුවේ නැහැ එයාව උපායකට අහු වෙන්න යනවා කියලා. අවසානයේදී චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේ ඒ ගම්බද ස්වාමීන් වහන්සේගේ උපායට අහු වුණා. චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේ ගාව තිබ්බ අලුත් සිවුරක් එක්ක එයා ගම්බද ස්වාමීන් වහන්සේගේ සිවුර මාරු කරගත්තා. චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේට එයාට ලැබුණු සිවුර ගැන පොඩ්ඩක් සතුටු හිතුණා. හැබැයි දරුවනේ ඒ සතුට නම් තිබ්බේ මම පොඩි කාලේ. ටික කාලයක් යනකොට චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේට එයා රැවටුණා කියලා තේරුම් ගියා. එයාට හොඳටම ලැජ්ජ හිතුණා. මේ සිදුවීම අනිත් ස්වාමීන් වහන්සේලා අපේ බුදුරජාණන් වහන්සේට ගිහින් කිව්වා. මේ චීවර වඩ්ඩක ස්වාමීන් වහන්සේ මීට කලින් ආත්මයේදීත් මේ වගේම රැවටුණා කියලා අප බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ සිදුවීම සිදුවුනේ මෙන්න මේ විදිහටයි. මගේ දුවල පුතාලා දැකලා ඇතින ලස්සන පොකුණ වල ඈත අතීතේ එක කැලෑවක මේ වගේ පොකුණක් තිබුණා. හැබැයි ඒ සරත් කාලේ. මගේ දරුවෝ දන්නව නේද? සරත් කාලේදී වතුර නැති වෙනවා කියලා. ඉතින් මේ පොකුණේ වතුර හිඳිලා ගියා. වතුර තිබුණේ පොඩ්ඩයි. මේ පොඩි වතුර ටිකේ තමයි මාළු ඔක්කොටම ඉන්න සිද්ධ වුණේ. එයාලට එහෙට මෙහෙට පීනන්නවත් ඉඩක් තිබුණේ නෑ ඒ පොඩි වතුර ටිකේ. ඔන්න අහස පියාඹන කොක්නයිද කෙනෙක් මේ පොකුණ දැක්කා. මේ කොක්නයිදට මේ මාළුවන්ව කන්න ආසාවක් ආවා. ඉතින් මේ කොක්නයිදේ මාළුව ළඟට ගිහිල්ලා මෙහෙම කිව්වා. යාළුවනේ අර කඳ මුදුනේ එහා පැත්තේ මල් වලින් පිරුණු වතුර පිරුණු ලස්සන පොකුණක් තියෙනවා. මට ඕන නම් ඔයාලට උදව්වක් විදියට ඔයාලා එක එක්කිනාව ඒ පොකුණට ගිහින් දාන්න පුළුවන්. හැබැයි මාළු කවුරුත් ඒ කොක්කා කියපු දෙයට කැමති වුණේ නැහැ. මේ කොක්නයිදව විශ්වාස කළේ නැහැ ඒගොල්ලෝ. ඊට පස්සේ කොක්නයිද කිව්වා හරි. එහෙනම් මම කාවරි එක මාළු යාළුවෙක්ව අරගෙන ගින් ඒ විල පෙන්නන්නම්.
එතකොට ඔයාලටම දැනගන්න පුළුවන්නේ ඒ පොකුණේ තියෙන ලස්සන. ඔන්න දැන් මාළුවෝ ටික කොක්නයිද එක්ක යන්න මාළුවෙක්ව තෝරන්න ගත්තා. වරල් හොඳට වැඩුණු මාළුවෙක්ව එකට තෝරගත්තා. ඇයි දන්නවද එයාව තෝරගත්තේ? එයාට ටික වෙලාවක් වතුර නැතුව ඉන්න පුළුවන්කමක් තිබුණා. කොක්නයිද අර මාළුවාවත් කටින් අරගෙන ගිහින් ඒ විල පෙන්නුවා. ඒ විලේ ටික වෙලාවක් ඒ මාළුවට පීනන්නත් දුන්නා. ඊට පස්සේ එයාව ආපහු අර වතුර හිඳුණු පොකුණට එක්කගෙන ගියා. විල දැකපු මාළුවා එයාගේ අනිත් යාළුවන්ට විස්තරේ කිව්වා. ඔන්න ඊට පස්සේ මාළුවෝ ඔක්කොම මේ කොක්නයිදව විශ්වාස කරන්න ගත්තා. හැම කෙනෙක්ටම අමතක වුණා මේ කොක්නයිදගේ ආසම කෑම මාළුවන්මයි කියලා. කොක්නයිද මාළුවෝ එක එක්කෙනා අරගෙන ගියා. හැබැයි ඒ විලට නම් නෙවෙයි. විල ළඟ තිබුණු ගල් තලාවට. එතනට අරගෙන ගිහින් ඒ හැම මාළුවෙක්ම එයා කෑවා. කොහොම ටික කාලයක් යද්දී පොකුණේ හිටපු මාළුවෝ ඔක්කොම ගලේ අරගෙන ගිහින් එයා කවලා දැම්මා. දවසක් මේ කොක්නයිදේ පොකුණ ගාවින් යද්දී එයා දැක කකුලෙක් ඉන්නවා ඒ පොකුණේ. එයා කකුලේ ළඟට ගිහින් මෙහෙම කිව්වා. යාළුවේ, ඔයා එක්ක හිටපු අනිත් යාළුවෝ නම් දැන් සතුටින් ඒ විලට වෙලා ඉන්නවා. ඔයා කැමති නැද්ද ඒ විලට ගිහින් අනිත් අය වගේ සතුටින් ඉන්න? මේ කකුලුවා මේ කොකාව පොඩ්ඩක්වත් විශ්වාස කළේ නැහැ. කකුලුවා උපායක් හිතුවා. එයා මෙහෙම කිව්ව කොකාට. මගේ ඇඟේ තියෙන කට්ට නිසා ඔයා මාව කටින් අරගෙන ගියොත් මාව ලිස්සලා බිමට වැටේ. මාව කටින් අරගෙන ගියොත් නම් වෙන්නේ ඒ විලට යන්න කලින්ම බිමට වැටිලා මැරිලා යන්න. මට පුළුවන් ඔයාගේ බෙල්ලේ ගිලා යන්න. එතකොට නම් මට ප්‍රවේශමෙන් යාගන්න පුළුවන් වෙයි. කොක්නයිදට කකුල මස් කන්න තිබ්බ ආසාව නිසාම එයා ඒකට කැමති වුණා. දැන් ඔන්න මේ කකුලුවා අර කොකාගේ බෙල්ලේ එල්ලලා යනවා. කොක්නයිද යන ගමනත් හිතුවේ තව ටික වෙලාවකින් කන්න ලැබෙන ලස්සන කකුලේ මස් කෑම. පුරුදු විදිහටම වෙනත් පව කරගෙන ගියා. කකුලුවාව කලින් මාළුවව අරගෙන ගියපු ගල් තලාවටම අරගෙන ගියා. කොකාගේ උපහායතේ වෙන කකුලුවා කොකාගේ බෙල්ල ගාවින් තාත්ත කරලා ඇල්ලුවා. කොක්නයිදට හොඳටම රිදුණා. අඬා මේ කකුලුවාගේ ජීවිත දාණය ඉල්ලුවා. ආපහු විලට ගිහින් දාන්න පොරොන්දු වුණා. පොරොන්දු වුණ විදිහටම කකුලුවාව කොකා විලට ගිහින් දැම්මා. ඒ ආත්මෙදී ඒ කොක්නයිද වෙලා හිටියේ චීවර වර්ධක භික්ෂුවයි. ඒ උපායශීලී කකුලුවා වෙලා හිටියේ ගම්බද භික්ෂුවයි. පේනවද දරුවනේ, තව කෙනෙක්ව රවට්ටලා අපි කාටවත් සතුටු වෙන්න බෑ. වංචා කරලා, රවට්ටලා, බොරු කියලා ජයක් ලබන්න බෑ. ඒ අයට හැමදාමත් දුකමයි අයිති වෙන්නේ. හොඳ ගුණධර්මයන් ජීවිතේ වැඩි දියුණු කරගන්න අපි හැමෝම හිතට ගන්න ඕනේ. තවත් මේ වගේම ජාතක කතාවකින් අපි ආයෙත් මුණ ගැහෙමු. නමෝ බුද්ධාය.